වෛද්‍යතුමියනි, තවත් පොදු මතයක් තියෙනවා අද සමාජයේ. බොහෝ දෙනෙක් කියන කාරණයක් තමයි අපි ආයුර්වේද ඖෂධ අභ්‍යන්තරයට ලබා ගත්තට පස්සේ රෝගය උත්සන්න වීමෙන් පස්සේ තමයි රෝගය අඩු වෙන්නේ කියලා. ඔබතුමිය මේ ගැන තියෙන මතය කුමක්ද? ඔබ නිසි පළපුරුදු වෛද්‍යවරයෙක් යටතේ ප්‍රතිකාර ලබා ගැනීම අනිවාර්ය අංගයක්. ඇත්තටම පොදු ව්‍යවහාරයේ මේ විදිහේ මතයක් තිබුණත් සමහරක් අවස්ථාවල ඔබ ගන්නා ඖෂධ ඔබේ ආහාරය සමග හෝ ශරීරය සමග විවිධාකාරයෙන් ප්‍රතික්‍රියා කරලා අපි බලාපොරොත්තු නොවූ ප්‍රතිඵලයක් ලැබෙන්න පුළුවන්. ඒක සඳහා තමයි ඔබ නිසි දැනුම සහිත වෛද්‍යවරයෙක්ගේ උපදෙස් යටතේ මෙම ඖෂධ ප්‍රතිකාර සඳහා යෙදිය යුතු වන්නේ. එහිදී ඔබට දෙන උපදෙස් විශේෂයෙන්ම ආහාර විහරණ රටාව පිළිබඳ ලබා දෙන උපදෙස් නිසි පරිදි ඔබ අනුගමනය කිරීම තුළින් මෙවැනි පිට දැමීම් එහෙම නැත්නම් මේ වැඩි වෙලා අඩු වෙනවයි කියන තත්ත්ව බොහෝ දුරට වළකා ගත හැකි.